ආයිබෝවන් කොහොමද ඔයාලට ඉතින් TEC මාස්ටර් channel එක කරන්නේ කවුද කියලා බලා ගන්න ගොඩක් කට්ටිය ආසාවෙන් හිටියා. මගේ channel එකේ මුලින්ම දාපු වීඩියෝස් බලපු කට්ටිය නම් මාව දන්නවා ඇති. සමහර විට මාව පළවෙනි වතාවට ඔයා අද දකිනවා ඇත්තේ. ඉතින් TEC මාස්ටර් channel එක කරන්නේ මම තමයි. මගේ නම ලහිරු දිල්ෂාන්. ඉතින් ගොඩක් සතුටුයි කියන්න මේ වෙනකොට TEC මාස්ටර් YouTube channel එක subscribe ලක්ෂයේ සීමාව පහු කරලා තියෙනවා. ඉතින් අද මගේ channel එක මේ විදිහට subscribe ලක්ෂය සම්පූර්ණ කරලා තියෙන්නේ. ඔයාලා මගේ වීඩියෝස් බලපු නිසා, ඔයාලා මගේ වීඩියෝස් වලට ලයික් කරපු නිසා, විශේෂයෙන්ම ඔයාලා මගේ channel එක subscribe කරපු නිසා. ඉතින් ඔයාලට ස්තුති කරන්න වගේම මේ වෙනකොට YouTube කරන කට්ටිය ඉන්නවා. ඒ වගේම YouTube මගක් දුරට කරලා එපා වෙලා අතහැරපු කට්ටිය ඉන්නවා. ඒ වගේම ඉස්සරහට YouTube කරන්න ඉන්න කට්ටිය ඉන්නවා. ඔයාලා හැමෝම වෙනුවෙන් තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවිල්ලා තියෙන්නේ. එහෙනම් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මගේ subscribe ලක්ෂයේ ගමන ගැන. මම YouTube එකට පළවෙනි වීඩියෝ එක දානකොට මට YouTube ගැන කිසිම අවබෝධයක් තිබුණේ නැහැ. මම දාපු පළවෙනි වීඩියෝ එක තමයි යාළුවන්ගේ ෆොටෝ එකක් පාවිච්චි කරලා කොහොමද WhatsApp ස්ටිකර් එකක් හදාගන්නේ කියලා. මේ විදිහට පළවෙනි වීඩියෝ එක දැම්මට පස්සේ මට තේරුම් ගියා මේ YouTube කියන දේ අපිට ලේසියෙන් කරන්න බෑ. අපිට වීඩියෝ එකට views ගන්න ගොඩක් අමාරුයි, subscribe ගන්න ගොඩක් අමාරුයි කියලා. නමුත් මම මෙන්න මේ විදිහට මේ subscribe count එක බෙදාගත්තා. මුලින්ම subscribe 10ක්, ඊට පස්සේ subscribe 100, ඊට පස්සේ subscribe 500, ඊට පස්සේ subscribe 1000. මෙන්න මේ විදිහට මම subscribe count එක කොටස් වලට බෙදාගත්තා. ඒකලා මට තිබුණ පළවෙනිම ටාගට් එක තමයි subscribe 10ක් ගන්න එක. subscribe 10ක් ගන්න එක අපිට එච්චර අමාරු දෙයක් නෙවෙයිනේ. ගෙදර කට්ටියගේ ෆෝන් වලින් subscribe කරගන්න පුළුවන්. ඒ වගේම අපේ යාළුවන්ට කියලාත් subscribe කරගන්න පුළුවන්. මුලින්ම ඔයා subscribe ගන්න 100 ඔයාගේ යාළුවන්ට කියලා හරි ගෙදර කට්ටියට කියලා හරි ගත්තට කමක් නැහැ. නමුත් subscribe 100 පෙන්නුවාට පස්සේ ඔයා තව කෙනෙක්ට කියලා බලෙන් subscribe කරව ගන්න යන්න එපා. ඔයා එහෙම කරොත් එහෙම ඔයාගේ subscribe count එක වැඩි වුණාට ඔයාගේ videos වලට එන views ප්‍රමාණය අඩු වෙනවා. ඔයා subscribe 1000ක් ගත්තට තේරුමක් නැහැ. මොකද YouTube එක හරහා ඔයාට කවදා හරි මුදල් උපයන්න අවශ්‍ය වෙනවා නම් ඔයාට සිද්ධ වෙනවා පැය 4000ක views ප්‍රමාණයක් ලබා ගන්න. ඒ කියන්නේ ඔයාගේ videos බලන කට්ටිය ඔයාගේ videos පැය 4000ක් ඉවර වෙනකම් බලලා තියෙන්න ඕනේ. මේ විදිහට ඔයාගේ channel එක subscribe 1000 සහ පැය 4000 complete කරාට පස්සේ තමයි ඔයාට මුදල් උපයන්න හැකියාව ලැබෙන්නේ ඔයාගේ YouTube channel එක හරහා. ඒත් ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා YouTube channel එකක් පටන්ගෙන subscribe 1000 අරගෙන පැය 4000 complete කරාට පස්සේ අපිට ගොඩාක් ලොකු මුදලක් උපයන්න පුළුවන් කියලා. නමුත් මම YouTube channel එක පටන්ගෙන අවුරුද්දක් විතර ගියා මට සල්ලි හොයන්න. අවුරුද්දක් ගිහිල්ලත් මට හොයන්න පුළුවන් සල්ලි ප්‍රමාණය ඇහුවොත් ඔයා පුදුම වේවි. අවුරුද්දක් ගිහිල්ලත් මට YouTube එක හරහා ලබා ගන්න පුළුවන් මුදල උනේ රුපියල් 150ක් වගේ පොන්චි මුදලක්. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති YouTube මුලදී කොච්චර අමාරුද සල්ලි හොයන්න පුළුවන් කියලා. ඔයාලා හැමෝම හිතාගෙන හිටියට මේක ටිකක් අමාරු වැඩක්. නමුත් මේ අමාරු වැඩේ ඔයා හරියට කරගත්තොත් එහෙම ඔයාට මාසෙට රුපියල් 40000ක් 50000ක් ඊටත් වඩා වැඩි ප්‍රමාණයක් YouTube හරහා උපයන්න පුළුවන්. ඔයා මේ වෙනකොටත් YouTube කරන කෙනෙක් නම් ඔයා දාන වීඩියෝ එක ගොඩක් හොඳ quality එකකින් කරන්න බලන්න. ඔයාගේ audio quality එක, ඔයාගේ video quality එක ගොඩක් හොඳට දෙන්න බලන්න. ඔයා මම වගේ voice විතරක් දාලා වීඩියෝ හදන කෙනෙක් නම් ඔයාගේ voice එක ගොඩක් හොඳට, ඔයාගේ voice එක ගොඩක් හොඳට ඔයාගේ fan base එකට ඇහෙන විදිහට, clear ඇහෙන විදිහට කරන්න. ඒ වගේම ගොඩක් ලස්සනට වීඩියෝ එක edit කරන්න. මෙන්න මේ විදිහ දේවල් කරොත් එහෙම ඔයාගේ වීඩියෝ එකට views ගන්න පුළුවන් ප්‍රමාණයක් වැඩි වෙනවා. ඒ වගේම ඔයාගේ channel එකට subscribe count එක වැඩි කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා. පොඩි YouTube channel කරන කට්ටිය කරන ලොකුම වැරද්දක් තියෙනවා. ඒ තමයි මගේ channel එක subscribe කරන්න කියලා ඔයාගේ channel එකේ link එක ඔයා තව කෙනෙක්ගේ වීඩියෝ එකකට දානවා. සමහර විට මේ වීඩියෝ එක බලන ඔයත් ඒ වැරද්ද කරලා ඇති. ඔයා හිතනවා ඇති මේ විදිහට කමෙන්ට් එකක් දැම්මට පස්සේ මේ කමෙන්ට් එක අනිත් කට්ටියට පෙන්නනවා කියලා. නමුත් ඔයා මේ විදිහට link එකක් එක subscribe කරන්න කියලා තව කාගේ හරි වීඩියෝ එකකට කමෙන්ට් එකක් දැම්මොත් එහෙම ඒ කමෙන්ට් එක වෙන කිසිම කෙනෙක්ට පෙන්නන්නේ නැහැ. spam කියන කැටගරි එකට ඔයා දාන කමෙන්ට් එක ඇඩ් වෙලා ඔයා මීට පස්සෙත් දාන කමෙන්ට් හැමදේම මෙන්න මේ spam කියන කැටගරි එකට වැටෙනවා. එතකොට ඔයාගේ channel එකට ඒක ලොකු පාඩුවක්. ඒ වගේම ඔයා මේ කරන වැඩෙත් ලොකු වැරදි වැඩක්. මොකද YouTube එකේ මේ විදිහට spam කියලා වෙනම කැටගරි එකකට ඔයා දාන කමෙන්ට්ස් දාන්නේ මේක එයාලා රෙකමන්ඩ් කරන දෙයක් නෙවෙයි නිසා.
තවත් විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. YouTube කරන ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා YouTube කරන්න ගොඩක් හොඳ කැමරා එකක් තියෙන්න ඕනේ, වීඩියෝ එඩිට් කරන්න ගොඩක් හොඳ කම්පියුටර් එකක් තියෙන්න ඕනේ, ඒ වගේම thumbnail වගේ දේවල් ලස්සනට හදන්න කම්පියුටර් එකක් තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ දේවල් තියෙන්න ඕනේ කියලා ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා YouTube වලට එන්න අවශ්‍ය නම්. නමුත් ඔයා විශ්වාස කරනවද මම මේ අද වීඩියෝ කරන වීඩියෝ එක පවා රෙකෝඩ් වෙන්නේ ෆෝන් එකකින්? ඒ වගේම මම මේ වෙනකම් මගේ channel එකේ දාලා තියෙන හැම වීඩියෝ එකක්ම එඩිට් කරේ, රෙකෝඩ් කරේ, thumbnail හැදුවේ, මේ හැමදේම කරේ මගේ ස්මාර්ට්ෆෝන් එකේ. කිසිම විදිහකින් මම PC එකක්, laptop එකක් භාවිතා කරලා නැහැ මගේ YouTube channel එකේ වීඩියෝ එඩිට් කරන්න, thumbnail හදන්න. මේ ඔයාලට පේනවා ඇති මට lap එකක් තියෙනවා. නමුත් මම lap එක කිසිම විදිහකින් use කරන්නේ නැහැ videos හදන්න YouTube වැඩවලට. මොකද කියනවා නම් lap එකෙන් මේ දේවල් එඩිට් කරනවට වඩා මට ඉතා පහසු වුණා ෆෝන් එක හරහා වීඩියෝ එකක් රෙකෝඩ් කරලා එඩිට් කරලා YouTube එකට අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයත් YouTube channel එකක් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට ලොකු කැමරා අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා හැමෝටම තියෙන ලොකුම ආදර්ශය තමයි මගේ YouTube channel එක. මම මේ වෙනකන් කිසිම විදිහකින් කැමරා එකක්, PC එකක් use කරලා නැහැ මගේ YouTube වැඩවලට. මගේ අතේ තියෙන ෆෝන් එක තමයි මේ subscribe ලක්ෂයේ පිටිපස්සහ ඉන්නේ. ඉතින් ඔයා ගාවත් ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා නම් ඔයා හිතන්න ඔයාගේ අතේ මේ තියෙන්නේ subscribe ලක්ෂයක්. ඔයාට ෆෝන් එකෙන් කරන්න බැරි දෙයක් නැහැ. ඔයාට තියෙන්නේ ඔයාගේ හැකියාව සහ දක්ෂතාවය භාවිතා කරලා එක දිගට YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන එක. අපි YouTube එකට වීඩියෝස් දානකොට ටික කාලයක් යනකොට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන අභියෝග තියෙනවා. ඉතින් මට මේ විදිහට මුහුණ දෙන්න සිද්ධ වුණ එක අභියෝගයක් මම කියන්නම්. මගේ channel එකේ මොන වීඩියෝ එකක් දැම්මත් සමහර විට මේකට බැලලා කමෙන්ට් කරන පිරිසක් ඉන්නවා. ආසන්න වශයෙන් 100% විදිහට ගත්තොත් එහෙම 98%ක් ඉන්නවා හොඳ කියලා කමෙන්ට් කරන කට්ටිය. ඒ වගේම 2%ක් වගේ ඉන්නවා අර විදිහේ බැලලා කමෙන්ට් එකක් දාන කට්ටිය. මේ විදිහට කවුරු හරි එක්කෙනෙක් ඔයාට බැලලා කමෙන්ට් එකක් දාලා තිබ්බොත් එහෙම YouTube එකේම ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේ userව permanently ඔයාගේ channel එකෙන් hide කරන්න. ඉතින් කවුරු හරි එක්කෙනෙක් ඔයාට බැලලා කමෙන්ට් එකක් දානවා නම් ඔයා මේකට දුක් වෙන්න තරහ ගන්න අවශ්‍ය නැහැ. ඔයාට කරන්න තියෙන userව channel එකෙන් hide කරලා දාන්න විතරයි. ඊට පස්සේ මෙයා ඔයාට ආපහු බැලලා කමෙන්ට් එකක් දැම්මත් මේ කමෙන්ට් එක ඔයාට ආය කවදාවත්ම පෙන්වන්නේ නැහැ. ඒ වගේම YouTube එකේ තවත් ඔප්ෂන් එකක් තියෙනවා නරක වචන බෑන් කරන්න. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් නරක වචනෙන් ඔයාට බැලලා කමෙන්ට් එකක් දැම්මොත් ඔටෝමැටිකලි මේ කමෙන්ට් එක ඩිලීට් වෙන විදිහේ ඔප්ෂන් එකක් YouTube එකේ තියෙනවා. ඉතින් ඔයාට අන්න ඒ ඔප්ෂන් එක භාවිතා කරලා මෙන්න මේ විදිහට නරක කමෙන්ට් දාන කට්ටිය ඔයාගේ channel එකෙන් අයින් කරන්න හැකියාව තියෙනවා. ඔයා මේ මඩ ගහන කට්ටිය දිහා බලලා සැලෙන්න ගියොත් එහෙම කවදාවත් ඔයාගේ ටාගට් එකට යන්න බෑ. අන්න ඒ නිසා ඔයාට මඩ ගහන කට්ටියට මඩ ගහන්න දෙන්න කියලා හිතාගෙන ඔයා දිගටම ඔයාගේ වැඩේ කරගෙන යන්න. කිසිම විදිහකින් ඔයා වීඩියෝස් දාන එක නවත්තන්නත් එපා. ඒ වගේම තව කෙනෙක් ඔයාට බැන්න මඩ ගැහුවා කියලා ඔයා මේ දේවල් පස්සේ පන්නන්න යන්නත් එපා. ඔයාට තියෙන්නේ ඔයාගේ වැඩේට අවධානය යොමු කරන එක විතරයි. ඔයා YouTube කරනවා නම් අනිවාර්යයෙන්ම ටාගට් එකක් තියාගන්න. කොහොම හරි subscribe ලක්ෂය මම ලබා ගන්නවා කියලා. ඒ වෙනුවෙන් වැඩ කරන්න. ඔයා YouTube ගැන දන්නේ නැත්නම් මේ වෙනකොට YouTube එකේ YouTube channel තියෙනවා. YouTube ගැන හැමදේම කියලා දෙන. උදාහරණයක් විදිහට sl.com කියලා YouTube channel එකක් තියෙනවා. ඒ YouTube channel එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් YouTube ගැන හැමදේම එකින් එක videos වලින් එයා කියලා දීලා තියෙනවා. ඉතින් මම මේ channel එකේ link එකක් පල්ලා description එකෙන් දාන්නම්. ඔයා දැනටත් YouTube කරන කෙනෙක් නම් ඉස්සරහට YouTube කරන්න ඉන්න කෙනෙක් නම් ඔයාලා හැමෝටම මේ channel එක ගොඩක් වැදගත් වේවි. මොකද කියනවා මාත් YouTube ගැන දන්නේ නැති සමහර දේවල් අන්නේ YouTube channel එක හරහා තමයි මම ඉගෙන ගත්තේ. ඔන්න එහෙනම් අවසාන වශයෙන් ඔයාලා හැමෝටම ස්තුති කරන්න අවස්ථාව තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා මගේ වීඩියෝස් බලපු නිසා තමයි SL Tech Master YouTube channel එකට මේ වෙනකොට subscribe ලක්ෂය සම්පූර්ණ වෙලා තියෙන්නේ. ඔයාලගේ වටිනා කාලය මට ලබා දීලා මාව විශ්වාස කරලා මගේ වීඩියෝස් බැලුවට, මගේ වීඩියෝස් වලට like කරාට, comment කරාට, විශේෂයෙන්ම මාව subscribe කරාට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලා වෙනුවෙන් පුංචි giveaway එකකුත් මම කරන්න හිතාගෙන ඉන්නවා. ඒ ගැන වෙනම වීඩියෝ එකකින් මම ඔයාලට දැනුම් දෙන්නම්. ඉතින් හැමදාම වගේ මම මොන වීඩියෝ එක දැම්මත් කමෙන්ට් කරන පිරිසක් ඉන්නවා, වීඩියෝ එක බලන පිරිසක් ඉන්නවා. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. මම හිතනවා මම අද අරගෙන ආපු වීඩියෝ එක YouTube කරන කට්ටියට, ඒ වගේම YouTube කරන්න ඉන්න කට්ටියට, YouTube කරලා අතෑරලා දාපු කට්ටියට ගොඩක් වැදගත් වේවි කියලා. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.